ඊයේ සවස 6ට පමණ නෞක හමුදා සමාජිකයන් විසින් කල්පිටිය පොලිස් ස්ථානයේ වෙත සැකකරුවන් 4 දෙනෙක් බාර දී තිබෙනවා මේ අතර ළමයින් 3 දෙනෙක් සහ කාන්තාවක්ද සිටින බවටයි වාර්තා වෙන්නේ මොවුන් බාර දී තිබෙන්නේ නීති විරෝධී ආකාරයට මෙරටින් පිටවීමට උත්සාහ කිරීම සම්බන්ධයෙන් මේ සම්බන්ධයෙන් කල්පිටිය පොලිසිය විසින් විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා ඒ විමර්ශනයේදී අනාවරණය වී තිබෙන්නේ මෙම පුද්ගලයින් පුත්තලම කල්පිටිය ප්‍රදේශයක යම් තැනැත්තෙකු විසින් රැගෙන විත් ඇති බවත් ඔවුන් කැනඩාවට යැවීමට සූදානම් කර තිබෙන බවට පවසා මේ තැනැත්තන් මේ ප්‍රදේශයට රැගෙන විත් තිබෙනවා ඒ වගේම මේ තැනැත්තන්ගේ රුපියල් ලක්ෂ 3 සිට ලක්ෂ 5 දක්වා මුදල් ලබාගෙන ඇති බවට වාර්තා වෙනවා අදාළ ප්‍රධාන ජාවාරම්කරු යාපනයේ ප්‍රදේශයේ පදිංචිකරුවෙක් බොහෝ අතනකට ගැනීම සඳහා මෙහෙයුම් ක්‍රියාත්මක කරනු ලබනවා විශේෂයෙන්ම 2013 14 15 16 වර්ෂවලදී ඔස්ට්‍රේලියාවට යාමට උත්සාහ කළ පුද්ගලයන් රැසක් අත්අඩංගුවට ගනු ලැබුවා බෝට්ටු මගින් ඉන්පසු මෙම මිනිස් ජාවාරම නැමැති වරද සිදුවීම යම් තාක් දුරකට නැවතී තිබුණා ඒ වගේම සාමාන්‍ය ජනතාව මෙම ජාවාරම් කරුවන්ගේ විදිහින් බාට පත් වෙන්නේ නැහැ නමුත් නැවතත් කොවිඩ් අවදානම දිනුවීමත් සමග වසර කිහිපයකට පසු මේ ආකාරයට පුද්ගලයන් රැගෙන යාමට ඒ වගේම පුද්ගලයන් රැවටීමට යම් යම් කණ්ඩායම් උත්සාහ කරන බව පෙනී ගොස් තිබෙනවා මෙම කල්පිතයේදී අත්අඩංගුවටගත් පුද්ගලයන් 24 දෙනා යාපනය විකුණා මලය වඩකලපුව සහ මුලතිගොල ප්‍රදේශකරුවන් බවටයි අනාවරණය වෙන්නේ ඔවුන්ගේ ප්‍රශ්න පිළිමේදී ඔවුන් ප්‍රකාශ කරන්නේ තමන් කැනඩා රාජ්‍යයට යවන බව පවසා අදාළ පුද්ගලයන් විසින් එකයි රුපියල් ලක්ෂ 3-4-5 ආදී ලෙස මුදල් ලබාගත් බවට එම අත්අඩංගුවටගත් අයවලුන් සම්බන්ධයෙන් තවදුරටත් පරීක්ෂණ පවත්වනු ලබනවා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ විශේෂ නිලධාරී කණ්ඩායමක්ද අද දින කල්පිටියට යැවීමට සූදානම් කර තිබෙනවා විශේෂයෙන්ම ශ්‍රී ලංකාවේ නීතියට අනුව යම් කිසි කෙනෙක් විදේශ රටකට ගමන් කිරීමක් සිදු කරනවා නම් ඒ අනිවාර්යයෙන්ම ලංකාවේ නිශ්චිත ලියාපදිංචි වරායකින් හෝ ගුවන්තොටුපළක් හරහා යාම සිදු කළ යුතුයි එසේ නොමැතිව වෙනත් ස්ථාන හරහා ගමන් කිරීම දඬුවම් ලැබිය හැකි වරදක් වෙනවා ඒ අනුව එවැනි කාර්යයක් සඳහා තැත් කිරීමක් සිදු වී තිබෙනවා ඒ සම්බන්ධයෙන් ඉදිරියේදී මේ අයට විරුද්ධව පියවර ගැනීම නීති අතරම මෙම ජාවාරම මෙහෙවන ලද ජාවාරම් කරුවන් පිළිබඳවද කටයුතු කිරීමට ශ්‍රී ලංකා පොලිසිය බලාපොරොත්තු වෙනවා සමහර විට එවැනි පුද්ගලයන් වංචනික ක්‍රියා සිදු කරන්න පුළුවන් ජනතාවගේ නිදහස සිටිනවා එවැනි වංචනික ක්‍රියාවල විරුද්ධින් බවට පත් නොවන ලෙසට ඒ වගේම මුහුදු මාර්ගයෙන් මේ ආකාරයට විදේශ රටවලට යවන බව නිරන්තරයෙන් සමහර ජාවාරම් කරුවන් පවසනවා එවැනි විදේශ බොහෝ විදේශ රටවල්වල සම්බාධක ඒ වගේම බෝඩ සිකියුරිටි දේශ සීමා මායිම් වල ආරක්ෂාව තර කර තිබෙනවා ඒ අනුව සමහර විටම රැවටීමකට ලක් වෙන්න පුළුවන් ඔබෙන් මුදල් උපයා ගන්න පුළුවන් එවැනි වංචනිකයින්ගෙන් ප්‍රවේශ සම්බන්ධ සිවිල් කටයුතු කරන ලෙසට සිල්ලා සිටිනවා. Breaking.lk